Sadhu, sadhu, sadhu. Namo Buddhaya. හැම දිනාටම තිරුවන් සරණයි. වැඩ සිටින ගෞරවනීය අපේ පින්වත් ස්වාමීන් වහන්සේගෙන් අවසර ප්‍රඥා ප්‍රාසාද සදහම් කතිකාවතත් සමගම අදත් අප ආරම්භ කරන්නට යන්නේ උතුම් ධර්ම කාරණාවන් මේ පින්වත් හැම දිනාට විග්‍රහ කිරීමේ බලාපොරොත්තු වෙන. මේ දිනවල අප සාකච්ඡා කරමින් සිටින්නේ ඔබට මතක ඇති සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්හි කායානුපස්සනාවට අයිති භාවනා 14න් මේ වන විට අපි ආනාපාන සතිය ගැන ඒ වගේම ඉරියාපතය ආදී භාවනාවන් පිළිබඳ සාකච්ඡා කළා. ඒතර මීළඟ කායානුපස්සනාවට අයිති භාවනාව වන්නේ ඒ තමයි සති සම්පජන්ණයේ භාවනාව. ඒතර අද දිනේ අපිට සාකච්ඡා කරන්න තියෙන අපිට අපේ පින්වත් ස්වාමීන් වහන්සේගෙන් විග්‍රහ කරගන්න තිබෙන්නේ මේ සති සම්පජන්ණය පිළිබඳව. ඊට ප්‍රථම අද මේ උතුම් සදහම් කතිකාවත සඳහා දායකත්වයේ දරන්නේ මීට වසර 10කට පෙරදී මිය පරලොව ගිය ගුණසේන ලියනාරච්චි පියාණන්ට පින් අනුමෝදන් කිරීම පිණිස ඒකල හාට්ලන්ඩ් නිවසේ අංක 282 283 හි පදිංචි පින්වත් බිරිඳ සහ දූදරුවන්ගේ දායකත්වයෙන් යුක්තව. ඉතින් පින්වතුන්ගේ දායකත්වය අපි සිහිපත් කරගන්න ගමන් මේ උතුම් ධර්ම සාකච්ඡාවට වැඩම වදාළ අපගේ පින්වත් ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රථමයෙන්ම নমස්කාර පූර්වක ගෞරවයෙන් යුක්තව පිළිගනු ලබනවා. අවසරයි ස්වාමීන් නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේගේ පිළිගැනීමෙන් අපි පින්වත් ස්වාමීන් වහන්සේටම යොමු වෙනවා. පින්වත් ස්වාමීන් වහන්සේ මේ වන විට අප ඉරියාපතේ ආනාපාන සති භාවනාව ආදී පිළිබඳව සාකච්ඡා කළා. පින්වත් ස්වාමීන් වහන්සේ දැනගන්න කැමති මීළඟ කායානුපස්සනාවේ භාවනා 14න් මීළඟ භාවනාව වන සති සම්පජන්ණය කියන භාවනාව. එතකොට මේ භාවනාවෙත් ස්වාමීන් වහන්සේ අපිට නිකන් තේරෙනවා නිකන් දන්නේ මේ සම්බන්ධයෙන් සුළු වෙනෝ දැනුමක් තියෙන කෙනෙකුට මේ ඉරියාපතේ මේ ඉරියව් ගැන කියන්නේ සති සම්පජන්ණය ගැනත් කියනකොට මේ විදිහට විස්තරයක් තියෙනවා. මොකක්ද මේ දෙකක්ද නැත්නම් එකක්ද ස්වාමීනි මේක වෙනස මොකක්ද ස්වාමීනි අවසරයි. නමෝ බුද්ධාය හැම දිනාටම තෙරුවන් සරණයි. ඇත්තටම අපි පහුගිය දවස්වල ඉගෙන ගත්තේ ඉරියාපත භාවනාව ගැන. ඒ කියන්නේ ඉරියව් පැවැත්වීම තුළ සිහිය බලවත්ව පිහිටුවා ගන්න ආකාරය පිළිබඳව. ඊළඟට අපිට ඉගෙන ගන්න තිබෙන්නේ මේ භාවනාව තුළ සතිපට්ඨාන භාවනාවේ කායानुපස්සනාවට අදාළව සති සම්පජාන භාවනාව. සති සම්පජාන කියන එක දැන් අපි සම්පජාන කියන වචනේ පැහැදිලි කරගත්තා. ඒ සම්පජාන කියන එක තේරුම් ගන්න තව දේශනාවක් බුදුරජාණන් වහන්සේ වදාළ දේශනාවක් තියෙනවා සතෝ සූත්‍රය කියලා සංයුත්ත නිකායේ සතිපට්ඨාන සංයුත්තේට අයිතිව. ඒ දේශනාවේදී බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙනවා මේ සම්පජානය කියන එක හරිය ලස්සන විග්‍රහයක්. ඒකෙදි භාගතුන් වහන්සේ වදාලා සතෝ භික්ඛවේ භික්ඛු විහෙරේය සම්පජානෝ අයං හෝ තුම්හාකං අනුශාසනේ. මහණෙනි මම ඔබට සිහියත් ඒ වගේම නුවණත් බලවත් වූ නුවණත් පැවැත්වීම ගැන මම ඔබට දේශනා කරන්නම්. මේක තමයි මාගේ අනුශාසනාව. කොහොමද කතංච භික්ඛවේ භික්ඛු සතෝ හෝති. මහණෙනි කොහොමද භික්ෂුව සිහියෙන් යුතුව වාසය කරන්නේ? භාගතුන් වහන්සේ වදාලා ඉද භික්ඛවේ භික්ඛු කායේ කායानुපස්සී විහෙරති. භික්ෂුව එහෙම නැත්නම් ශ්‍රාවකයා ධර්මය අවබෝධ කරන ශ්‍රාවකයා කයෙහි යථා ස්වභාවය නුවණින් දකිමින් වාසය කරයි. ඊළඟට විඳීම් පිළිබඳවත් ඊළඟට සිත පිළිබඳවත් ධර්මයන් පිළිබඳවත් නුවණින් දකිමින් වාසය කරනවා කියලා සිහිය කියන එක පැහැදිලි කරා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන කතංච භික්ඛවේ භික්ඛු සම්පජානෝ හෝති. මහණෙනි කොහොමද මේ ශ්‍රාවකයා නුවණින් යුතුව වාසය කරන්නේ? මනා නුවණින් යුතුව කොහොමද වාසය කරන්නේ කියලා. දැන් අපි ගත්තාම දැන් ඒ සම්පජාන කියන එකේ නම් පැහැදිලි තේරුමක් තියෙන්න ඕනේ. දැන් කායानुපස්සනාව ගත්තාම කායानुපස්සනා කොටසට බුදුරජාණන් වහන්සේ ඇතුළත් කර භාවනාවල එකක් තමයි සම්පජාන භාවනාව.
ඒතර සම්පජානය ගැන බුදුරජාණන් වහන්සේ මෙතන පැහැදිලි කරනවා විදිතා වේදනා උපජ්ජන්ති විද්දා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. ඊළඟට විදිතා විතක්ඛා උපජ්ජන්ති විදිතා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. ඊළඟට විදිතා සංඥා උපජ්ජන්ති විදිතා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. කියලා මේ විඳීම් ගැනත් ඒ වගේම විතර්ක ගැන ඒ වගේම සංඥා ගැන. එතකොට භාගතුන් වහන්සේදලා මේක තමයි සම්පජානය කියලා. ස්වාමීනි අවසරේ සම්බන්ධයෙන් ටිකක් අපිට විස්තර කරන්න. එතකොට දැන් මෙතන සම්පජානය කියන එක අපි මේ දේශනාවේ දැන් භාගතුන් වහන්සේ සතිපට්ඨාන සූත්‍රයේ දේශනා කරපු පිළිවෙලත් ඒ වගේ මේ සම්පජානය කියලා භාගතුන් වහන්සේ මෙතන අදහස් කරන එකත් අපි පොඩ්ඩක් විමසලා බැලිය යුතු කාරණාවක්. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ සම්පජාන භාවනාව කියන තැනදී සතිපට්ඨාන භාවනාවල දේශනා කරන්නේ අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. ඊළඟට ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. සම්මිඤ්ඤිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. සංඝාටිපත චීවර ධාරණේ සම්පජානකාරී හෝති. ඊළඟට අසිතේ පීතේ කායිතේ සායිතේ සම්පජානකාරී හෝති. උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හෝති. ගතේටිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිතේ තුන්හි භාවේ සම්පජානකාරී හෝති. ඒ කියන්නේ මේ අභික්ඛන්තේ පටික්ඛන්තේ කියලා කියන්නේ මේ කියන්නේ ඉදිරියට යනකොට එනකොට ආලෝකිතේ විලෝක වටපිට බලනකොට ඊට පස්සේ සම්මිඤ්ඤිතේ පසාරිතේ අතපය හකුලනකොට දිගහැරෙනකොට ඊළඟට සංඝාටිපත චීවර දාන දැන් භික්ෂුන් අරමුණු කරගෙන මේ දේශනාව තියෙන්නේ. එතකොට ඒකෙදී භාගතුන් වහන්සේ දලා සිවුරු පාත්‍ර පරිහරණය කරද්දී ඊළඟට ආසිතේ පීතේ කායිතේ සායිතේ ඒ කියන්නේ මේ කනකොට බොනකොට රස විඳිනකොට ඊට පස්සේ ප්‍රණීත දේවල් ආදී අනුභව කරනකොට ඒ විදිහට ඊළඟට උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරිය. අඩු ගණනේ වැසිකිලි කැසිකිලි කරන විට පවා මනා නුවණින් යුතුව වාසය කරනවා. ඊළඟට ගතේටිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිත. දැන් අර අපිට ඉරියාපත භාවනාවේ හම්බෙච්ච කොටස් ටික තියෙන්නේ. ඒතර ඒක මෙතන තියෙනවා. යන විට ඊළඟට හිටගෙන ඉන්නකොට වාඩි වෙලා ඉන්නකොට සැතපී ඉන්නකොට ඊළඟට ජාගරිතේ ඒ කියන්නේ නිදි වරමින් කෙනෙක් ඇඳ උඩ සැතපීලා ඉන්නවා. හැබැයි නිදි නැහැ. නිින්ද ගිහිලා නැහැ තාක්කල්. ඊළඟට භාසිතේ කතා බස් කරනකොට තුන්හි භාවේ නිශ්ශබ්දව ඉන්නකොට ඒ හැමතැනකදීම සම්පජානකාරී හොති. ඒතර කෙනෙකුට මේ දෙක වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. නමුත් මේ දෙක එකට සම්බන්ධයි. ඒ කියන්නේ දැන් කයෙහි පවතින ඉරියව් ඇසුරු කරගෙනනේ අපි ඉරියාපත භාවනාව ගත්තේ. එතකොට ඉරියාපත භාවනාවේදී මේ මූලික ඉරියව් සහ ඊට අමතරව අනිත් සියලු ඉරියව් කියලා කිව්වා. ඊට පස්සේ මේ සම්පජාන භාවනාවේදී ඒත් කය ඉරියව් සහ ක්‍රියාකාරී ස්වභාවයන්. දැන් කනවා බොනවා වාඩිලා ඉන්නවා මේවා සාමාන්‍ය ඉරියව් විතර නෙමෙයිනේ ක්‍රියාකාරකම්නේ. ඒතකොට මේ ක්‍රියාකාරකම් සමග සම්පජාන නුවණින් යුතුව වාසය කරනවා කියන්නේ මොකක්ද? ඒතකොට මෙතන මුළුමනින්ම අපි තේරුම් ගන්න ඕන කාරණාව තමයි මේ කෙලෙස් ඇවිස්සෙන්නේ නැතිව මේ ජීවිතය තුළ කෙලෙස් උපදින කරුණු තමයි අපි මේ එදිනෙදා කරන ක්‍රියාකාරකම්. එදිනෙදා කරන ක්‍රියාකාරකම් තුළ කෙලෙස් ඇවිස්සෙනවා. ක්‍රියාකාරකම් තුළ. ඒතකොට ඒ ක්‍රියාත්මක වෙනකොට මේ කය ඒ තුළ ඒක සම්බන්ධ වෙන අභ්‍යන්තරයක් තියෙනවනේ මේ ජීවිතේ. ඒ කියන්නේ මතු පිටින් අපිට පේනවා කතා කරනවා. කෙනෙක් දිහා බලාගෙනට දැන් ඔබට පේනවා අපි මේ ධම් සාකච්ඡාවේදී කතා බස් කරනවා. ඊට පස්සේ අතපය සොරවනවා, ඇස් පිල්ලම් ගහනවා, වටපිට ඒ කියන්නේ බලනවා, මේ හැරෙනවා. ඒතකොට මේ ටික තමයි භෞතිකව පේන්නේ. හැබැයි මේ තුල අභ්‍යන්තරික සම්බන්ධතාවයක් එක්කයි මේක යන්නේ. ඒ කියන්නේ අභ්‍යන්තරික සම්බන්ධතාවයකින් තොරව බාහිර ක්‍රියාකාරකමක් නැහැ. ඒතකොට ඉරියාපත භාවනාවේදී බාහිර ක්‍රියාකාරකම තුලින් අභ්‍යන්තරයට ගලාගෙන ගිය වැඩපිළිවෙලක්. ඒතකොට බාහිරට පේන ක්‍රියාකාරකම තුලින්. දැන් මෙතන පැහැදිලි කරන්නේ ඒ ක්‍රියාකාරකම සමග අභ්‍යන්තරයේ සංසිඳවන පිළිවෙල. ඒතර අභ්‍යන්තර සංසිඳනවා කියලා කියන්නේ තමන් කෙනෙක් ශ්‍රාවකෙක් කවුරු හරි සිහි පිහිටවන්න උත්සාහ කරන කෙනෙක් ඇවිදගෙන යනවා වටපිට බලනවා කතා බහ කරනවා දන් පැවලඳනවා ඊට පස්සේ පාත්‍ර සිවුරු ආදී පාවිච්චි කරනවා. ඒතර මේවා නිසා කෙලෙස් ඇවිස්සෙන්න තියෙන ඉඩකඩ ඇහිරීම පිණිස වමනා කරන බලවත් වූ නුවණක් යෙදවීම තමයි මෙතන අදහස් කරන්නේ. ඒතර ඒක අපිට පැහැදිලි
බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නන්ද මහරහතන් වහන්සේ ගැන. ඒ කියන්නේ නන්ද මහරහතන් වහන්සේ කියලා කියන්නේ අපි දන්නවනේ පැහැදිලිවම උන්වහන්සේ බෝසතාණන් වහන්සේගේ ගිහි කාලේ සහෝදරයා. ඒ කියන්නේ ප්‍රජාපති ගෞතමියගේ පුතා. ඒ කියන්නේ බෝසතාණන් වහන්සේගේ සහෝදරයා. ඉතින් පැවිදි වෙනකොට ඒ මංගල 3ක් තියෙද්දිනේ පැවිදි වුණේ. ඉතින් මේ පැවිදි වෙලා කොමාරිය රාජකුලයේ හිටියේ රාජ පරම්පරාවේ ශාක්‍ය වංශික. ඉතින් හරීම මාන්නක්කාරයි වගේම හරීම සැපයට කැමතියි. ඉතින් සිවුරු ලස්සන සිවුරු ඊට පස්සේ පාත්‍ර ආදී කැටයම් කරපුවා. ඊළඟට මූණේ පාට ගාලා ඇස්වල අඳුන් ගාලා ලස්සන කරගෙන හිටියේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ නන්ද ස්වාමීන් වහන්සේ දිහා බලලා කියන්නේ හැම වෙලාවෙම කවද්ද මම මේ නන්දයන් මේ අඳුන් සෝදලා දාලා මේ පාංශුගුල සිවුරක් පුරවගෙන මැටි පාත්‍රයක් අතින් අරගෙන පින්නපාත යනවා දකින්නේ කවද්ද කියලා. එතකොට මේ වගේ පසුව නන්ද ස්වාමීන් වහන්සේ අරහත්ත්වයටපත් වෙනවානේ. ඒතර අරහත්ත්වයටපත් උනේ අර වගේ කාමයට ආසා කරපු කෙනෙක්. පැවිදි වෙලත් කාමයට බලවත් කැමැත්තකින් හිටපු කෙනෙක්. ඉතින් මේ අවසානයේදී භාග්‍යතුන් වහන්සේම නන්ද මහරහතන් වහන්සේ ගැන ප්‍රකාශ කරනවා මහණෙනි බලන්න මේ නන්දයන් යම් උතුරු දිශාවක් බලනවා නම් ඒ උතුරු දිශාවටම සිත යොමු කරලා තමයි බලන්නේ කියනවා. ඒ කියන්නේ සිතින් වෙන ක්‍රියාවකට සම්බන්ධ නැහැ ඒ මොහොතේ. ඒ කියන්නේ දැන් අපි එක දේවල් කරනකොට තව දේවල් වලට අපේ හිත සම්බන්ධ වෙනවනේ. ඒතර අපි එක දිහා බලාගෙන අපි කතා කර ඉන්නවා නැත්නම් වෙන යමක් කරනවා අපි හිතින් හිතන්නේ වෙන දෙයක්. එතකොට සම්පජානය කියන්නේ ඒක නෙමෙයි. සම්පජානය කියලා කියන්නේ කරන ක්‍රියාවටම බලවත් වූ අවධානයක් යොමු කර ගැනීම. කරන ක්‍රියාවටම ඒ ක්‍රියාකාරී ස්වභාවයටම බලවත් අවධානයක් යොමු කරගෙන ඒ තුළ කෙලෙස් නූපදින විදිහට නුවණ පාවිච්චි කරන හැකියාව. ඒක තමයි සම්පජානය. එතකොට නන්ද මහරහතන් වහන්සේ යම් දිශාවක් බලනවා නම් ඒ දිශාවටම මුළු හිතම යොමු කරලා බලනවා කියනවා. ඊට අමතර වෙන කරුණකට හිත යොමු කරන්නේ නැහැ. එතකොට ඉන්ද්‍රිය සංවරය එහෙම නැත්නම් සම්පජානය ඇති භික්ෂුන් අතර අග්‍රස්ථානය ලබනවනේ නන්ද මහරහතන් වහන්සේ. ඉන්ද්‍රිය සංවරය ඇති භික්ෂුන් අතර. එතකොට යම් ශ්‍රාවකයෙක්ගේ දැන් අපි හිතමු බුද්ධ ශාසනයේ ධර්මය අවබෝධ කර නොගත්තු නමුත් ධර්මයට කැමති ශ්‍රාවකයෝ ඉන්නවනේ. එතකොට ඒ අයගේ ඉන්ද්‍රියන් පැවැත්ම සාමාන්‍ය රටාවමයි. නමුත් කෙනෙක් වොන්න ධර්මය අවබෝධ කරගෙන ටිකෙන් ටික සංසිඳෙනවා. ඒ සංසිඳීම ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒක හරියට මේ තෙල් කලයක් වක් කරනවා වගේ කියලා. ඒ කියන්නේ වතුර කලයක් වක් කරනකොට ඒක මහා ශබ්දයෙන් ගෝසාවක් නගමින් තමයි ඒක හැලෙන්නේ. වැක්කිරෙන්නේ. නමුත් තෙල් කලයක් වක් කරද්දී එහෙම ගෝසාවක් නැහැ. ඒක එක ලතාවකට ක්‍රමානුකූලව ඒක වැක්කිරෙනවා. ශබ්දයක් නැහැ. ගෝසාවක් නැහැ. ඒ වගේ ධර්මයේ තුල හිත පිහිටුවාගෙන නුවණ පාවිච්චි කරන ශ්‍රාවකයෙක් සෑම ඉරියව්වක් කෙරෙහිම ඒ ශ්‍රාවකයාගේ ක්‍රියාව තුල තියෙන සංසිඳීමක්. ඒ කෙනා වටපිට බලනකොට අතපය දිගහැරනකොට හකුලනකොට කතාබස් කරනකොට ඊළඟට ඒ තුල අර අනවශ්‍ය ගෝසාකාරී නිකන් කලබලකාරී ස්වභාවයක් නැතුව සංසිඳිලා තෙල් කලයක් මේ වක් කරනවා වගේ තෙල් වක් කරනවා වගේ ඒකද ඒ අවසරයි ස්වාමීනි ඒකදර කියන්නේ තෙල් දහරාවක් ගලාගෙන එන අනේ ඒ අදහසද ඒ අදහසින් කියන්නේ එහෙමයි ඒ කියන්නේ තෙල් දහරාවක් ගලනවා වගේ කියන එයාගේ ඉරියව් පැවැත්ම අර ලතාවකට කියන එකක් නෙමෙයි එහෙමයි ඒක කෘත්‍රිමව කරගන්න එකක් නෙමෙයි එහෙමයි ඒ සිහිය පැවැත්වීම තුළ සිද්ධ වෙන ස්වාභාවික දේ සිහිය පැවැත්වන්න උත්සාහ කරන කෙනාගේ ඉරියව් සංසිඳෙනවා. මොකද මේ ශ්‍රාවකයාට උවමනාව තියෙනවානේ මේ සිහිය පැවැත්වීම තුළින් ජීවිතය අවබෝධයක් ලබන්න. ඒ අවබෝධය ලබන්න උවමනාව නිසා ඔහු සිහිය පවත්වමින්මයි සෑම ක්‍රියාවක්ම කරන්නේ. නුවණ පාවිච්චි කරමින්මයි සෑම ක්‍රියාවක්ම කරන්නේ. ඒ කරද්දී ඔහුගේ ක්‍රියාකාරීකම ඔහුගේ හැසිරීම සංවර බවට පත් වෙනවා. ඉතින් එහෙම නැති කෙනාගේ ඉරියව් සහ හැසිරීම ආදී දේවල් අසංවරව නිකන් හරි ගෝසාකාරී කලබලකාරී අතපැවිසි කරමින් ඊළඟට මේ නිකන් මේ අමුතු හැසිරීම ඒවා නැහැ සැබෑ ශ්‍රාවකින්ගේ ජීවිතවල. ඒකනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන චූල සුභද්‍රා ප්‍රකාශ කරන්නේ රහතන් වහන්සේලා ගැන කියද්දී. ඒතකොට කයිනුත් සංසිඳිලා ඉන්නේ. වචනිනුත් සංසිඳිලා මනසිනුත් සංසිඳිලා. ඒතකොට මේ හරි ලස්සනට මේ චූල සුභද්‍රා දකින්නවානේ ධර්මය අවබෝධ කරගත්තු ශ්‍රාවකයන්ගේ ස්වභාවය.
ඇත්තටම ඉතින් වර්තමානයේ ඔය අවබෝධ වුණා කියන එකේ හැසිරීම අපි දැකලා තියෙනවානේ. එයාගේ කතා බහ මොන වගේද කියලා. ඉතින් ඒවෙන් පේනවනේ මේ ධර්මයට ඒක සම්පූර්ණ ප්‍රතිවිරුද්ධයි කියලා. ඉතින් ඒ වගේ අර ශ්‍රාවකත්වයට පැමිණෙන කෙනා සම්පජානයේ තමන්ගේ ජීවිතය තුළ පවත්වද්දී නුවණ පාවිච්චි කරද්දී ධර්ම කියන්නේ කායික ඉරියව් කෙරෙහි කායික පැවැත්ම කෙරෙහි ඔහුගේ ස්වභාවය තමයි සංසිඳීම. එතකොට විදිතා වේදනා උපජ්ජಂತಿ. එතකොට දැනගෙනමයි විඳීම උපදින්නේ. ඒ ශ්‍රාවකයාගේ සිහිය නුවණ බලවත් වෙන කෙනාට. සම්පජානයේ හොඳට පුරුදු කරනවා නම් යම් කෙනෙක් ඔහුට යම් දෙයක් අරමුණු කරගෙන අපි හිතමු යම් දිශාවක් බලනකොට ඒ දිශාවේ තියෙන යම් රූපයක් නිසා යම් සිතේ උපදිනවා නම් යම් විඳීමක්. ඒ විඳීම උපදින්නේ දැනගෙනම. ඔහු දන්නවා දැන් මේ විඳීම උපදින බව. ඊට පස්සේ දැනගෙනමයි මේ විඳීම පවත්වනවා නම් පවත්වන්නේ. පවතින්නේ යම් මොහොතක් පවතිනවා නම් මේ විඳීම පවතින්නේ දැනගෙනමයි. දැනුවත්වමයි. ඊළඟට ඒක නැති වෙනකොටත් තා මේ විඳීම දැන් නැති වුණා කියන දැනීම නුවණ තියෙනවා. එතකොට මේ සම්පජානය තුළින් මේ ක්‍රියාකාරකමේදී සිද්ධ වෙන වෙනස්කම් වෙනස් වීම තුළ කෙලෙස් උපදින්නේ නැති ආකාරයට පැවැත්වීමේ හැකියාවක් සම්පජාන භාවනාවෙන් දියුණු වෙනවා. ඒ නිසා අපි දැන් ගත්තාම සාමාන්‍ය එදිනෙදා හැසිරීම තුළ සහ එදිනෙදා කතා බහ කරද්දී කටයුතු කිරීම ක්‍රියාකාරකම් කරද්දී ඒ තුළ ක්‍රියාත්මක විය යුත්තේ අපි මේ කරනවා කියන අදහසින් මේ ක්‍රියාකාරකම් කිරීම නෙමෙයි. දැන් එහෙම මතයක් තියෙනවනේ සමාජයේ. එක එක්කෙනාගේ පහසුව පිණිස හදාගත්තු ක්‍රම. ඒ පහසුව පිණිස හදාගත්තා කියලා එකකින් අවබෝධයකට යන්නේ නැහැ නේ. අපි කලිනුත් පැහැදිලි කරානේ ඒ වගේ කොච්චර මේ ඒක ධර්මයේ කියන්නේ කොච්චර ගැඹීර එකක්ද කියලා. ඉතින් ඒ නිසා මේ සම්පජාන භාවනාවත් ඒ වගේ. ඒ කියන්නේ අවසරයි ස්වාමීන් වහන්සේ මේ විඳීමකින් තොරවයි මම මේක පවත්වන්නේ කියලා කියන්න බැරිද එහෙමද? එහෙම. නෑ විඳීමකින් තොරව පවත්වනවා කියන කාරණාව නෙමෙයි. ඒ කියන්නේ මෙහෙමයි දැන් ඒ කියන්නේ විඳීමක් හට ගන්නකොට ඒ විඳීම හටගන්නේ කුමන ක්‍රියාකාරී ස්වභාවයක් එක්කද කියලා දැන් අර ඉරියාපතත් එක්ක මේක සම්බන්ධයි. මොකද සමහර අය කියන්නේ මන්ට විඳීමකින් තොරවයි මම මේවා කරන්නේ මම මේ ඔන්නෝමත් දැන් කියනවනේ. ඉතින් ඒ සාමාන්‍යයෙන් මේ අවධානය යොමු නොවුණා කියලා විඳීමක් නැති නැහැනේ. එයාගේ සිහිය නැතිකමයි මේ ප්‍රකට කරන්නේ. ඒ කියන්නේ දැන් කෙනෙක් කියනවා නම් මට විඳීමක් නැතුව මම මේවා කරනවා කියලා. මට මම මේකට එච්චර මේවා එකක් නැහැ. නමුත් මේක කරන්න වෙලා තියෙනවා ආරවදමද කියලා එහෙම කියනවනේ. එතකොට ඒ වගේ දේවල් ගත්තාම මේක ඇත්තට මේ ලාමක අවබෝධයක් නැතිකම හිම ප්‍රකට ලක්ෂණම තමයි. ඒක අවබෝධයකින් කියන කතාවක් නෙමෙයි. එයා හිතන්නේ ඒක අවබෝධ වුණා කියලා. ඒ අඥානකම කියන්නේ ඒකට තමයි. ඉතින් ඒ වගේ ස්වභාවයන් එක්ක ධර්මේ කරා යන්න බෑ. ඒවා ලෝකයේ තියෙන මේ සාමාන්‍ය ඉදිනදා ලෝකේ බුදු කෙනෙක් පහළ වුණත් නොවුණත් තියෙන සාමාන්‍ය හැසිරීම. සාමාන්‍ය කතා බහ. ඉතින් ඒකෙන් විශේෂ වෙන්න එපා බුදුරජාණන් වහන්සේගේ අවබෝධය. අන්නේ දැනුම තියෙන්න එපා, ඒ විශ්වාසයේ ශ්‍රද්ධාව තියෙන්න එපා ඉස්සෙල්ලාම කෙනෙකුට. ඒ විශ්වාසය නැතුව කොහොමද මේ ධර්මයක් අනුගමනය කරන්නේ? ඉතින් අර වගේ ලාමක විදිහට නම් ජීවිතය දකින්න උත්සාහ කරන්න යම් කෙනෙක් ඒ තුළ ඇත්තටම අවබෝධයක් කරා යන්නේ නැහැ. ඒක එයාටම ටික දවසක් යනකොට එපා වෙලා යනවා. ඒ කියන්නේ යාම කියනවා නේ ඉස්සර නම් තිබුණා මේ මේකක් දැන් නැහැ දැන් මේ මුකුත් කරගන්න දෙයක් නැහැ අරවද මේවද කියලා ඒකටම තමන් කරපු දෙයටම අන්තිමට ගරහනවා. ඉතින් එහෙම වෙන්නේ අර සද්ධාව තුළ නොපිහිටා ධර්මයේ හරියට තේරුම් නොගෙන ලාමක සාමාන්‍ය රටාවකින් මේ කරන්න උත්සාහ කිරීම තුළනේ. ඒ නිසා ඒකෙන් වෙන්නේ ඇත්තටම එයා හිතන්නේ මේ ධර්මයෙන් ප්‍රතිඵල නැහැ කියලා. අන්තිමට ගරහන්නම ධර්මයටමයි. ඉතින් ඒ වගේ මට්ටම දක්වාම යනවා සමහර අය. ඉතින් එහෙම ගියාම අවසානයේ ධර්මයටත් ගරහලා තමන් වඩන කුසලයටත් ගරහලා ඒ කිසිම අවබෝධයක් නැති චරිතවල ලක්ෂණ ඒවා. ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ පැහැදිලිවම බුදුරජාණන් වහන්සේ කියලා දුන්න ධර්මයේ තියෙන ඉලක්කය මොකද්ද? මේ ධර්මයෙන් පැහැදිලි කරන්නේ කුමන ඉලක්කයකටද මේ පුද්ගලයාව ගෙනියන්නේ කියලා. ඒ කියන්නේ ඒකේ පැහැදිලිවම මේ කෙලෙස් සංසිඳීමට නිභාගතුන් වහන්සේ මේ හැම භාවනාවම යොමු කරන්නේ. හැම භාවනා අරමුණකින්ම හැම ක්‍රමයකින්ම බුදුරජාණන් වහන්සේ යොමු කරන්නේ කෙලෙස් දුරු වීමට. එතකොට දැන් සමහර අය කියනවා දැන් වයසට ගියාම කොහොමත් සමහර අය ඉන්නවා වයසට යන්න මේ කය දුර්වල වෙනවා. ඊළඟට සමහර කෙනෙකුට ඉන්ද්‍රියන් ඒ කියන්නේ ඇස් කන් ආසාදී ඉඳුරන් තියෙන්නේ. මේ ඉඳුරන් වල ක්‍රියාකාරීත්වය සමහර ලාවට අඩපණ වෙනවා.
ඉතින් එහෙම වුණාම කොහොමද සංවර වෙනවනේ? මේ කියන්නේ එහෙම සංවරයක් නෙමෙයිනේ. මේ කියන්නේ අවබෝධයෙන් සංවර වීමක් ගැන. එතකොට මේ ඒ අවබෝධයෙන් සංවර වීම තියෙන එකට වයස බය දෙයක් නැහැ. නමුත් වයසට යනකොට තියෙන මේ සංසිඳීම කියන එක මේකට ගලපන්න බෑ. ඒ වචන භාවිතයත් එක්ක තියෙන සංසිඳීම කියන්නේ ඒක සාමාන්‍ය එකක්. ඒක මේ අර හරියට අර පොතලිය මේ ගෘහපති ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට මම කිසිම දෙයකට බැඳීමක් නැහැ කිව්වා වගේ තමයි. ඉතින් ඒ වගේ මේ ස්වභාවයකින් ධර්මයේ තේරුම් ගන්න බෑ. ධර්මයේ තේරුම් ගන්න භාගතුන් වහන්සේ කියවදාලේ පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස කියලා. ප්‍රඥාවන්ත කෙනාට මේ ධර්මයේ තියෙන්නේ. එතකොට අපි ගත්තාම දැන් මේ භාගතුන් වහන්සේ මෙතන සම්පජානයේදී තව ඒ සූත්‍රයේ සතෝ සූත්‍රයේදී පෙන්ලා දෙනවා විදිතා විතක්කා උපජ්ජන්ති විදිතා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. විතරකයන් උපදින්නේ දැනගෙනමයි. දැන් යම් අපි හිතමු යම් දිශාවකට අපි ඔළුව හරවලා අවධානය යොමු කරලා ඒ දිශාව බලනකොට අපි දකිනවා යම්කිසි රූපයක්. ඒ රූපය අසුරු කරගෙන අපිට විඳීමක් විතරකයක් ඊළඟට තියෙනවා යම් සංඥාවක් උපදිනවා විදිතා සංඥා උපජ්ජන්ති විදිතා උපට්ඨහන්ති විදිතා අබ්බත්තං ගච්ඡanti. ඒ පිළිබඳ යම් හඳුනා ගන්න ස්වභාවයක් ඒක ලස්සනයිද විතරක ඒ ඔක්කොම දැනගෙනම උපදිනවා දැනගෙනම පවත්වනවා දැනගෙනම නැතිලා යනවා. මේ කියන්නේ ඇලීම් ගැටීම් හැම එකම. ඔව් දැන් ඒ කියන්නේ දැන් ඇත්තට මේ විදිහේ සම්පජානයක් පවත්වන්න පුළුවන් කෙනාට මේ ඇලීම් ගැටීම් වලින් තොරව ඒක දකින්න පුළුවන් හැකියාව ඇති වෙනවා. ඒ කියන්නේ ඒක සම්පජානයනේ. අපි මුලින්ම මතක ඇති ඔබට අපි ආතාපි සම්පජානෝ සතිමා කියන කාරණා පැහැදිලි කර සම්පජානය කියන එකේදී අපි මතක් කළා මුලින්ම මේ සම්පජානය කියලා කියන්නේ මේ ජීවිතය ගැන පරිපූර්ණ ගැඹුරට ඇති කරගත්තු වැටහීමක් ඥානයක් සමග ඇති කරගන්න මේ අවබෝධයක් කියලා. ඒ කියන්නේ ඉරියව් සහ ඒ සියලු දේවල් සම්බන්ධව මේ ගැඹුරට ජීවිතය පිළිබඳ ඇති කරගන්න ඥානයක් සමග ඇති වෙන වැටහීමක් නුවණක්. එතකොට ඒ විදිහට ජීවිතයේ දැන් ඉරියව් සහ හැසිරීම් ක්‍රියාකාරකම් එකිනෙක දැන් කනකොට බොනකොට ඒකේ භාගතුන් වහන්සේ අඩුම ගණනේ වැසිකිලි කැසිකිලි කරනකොට පවා ඒ කියන්නේ ඒ තුලත් යම්කිසි ආස්වාදයකට හිත බැඳෙන්න පුළුවන් කියන ආකල්පෙන් එහෙම නැත්නම් ඒ දැක්මෙන් තමයි භාගතුන් වහන්සේ ඒ කරුණත් ප්‍රකාශ කරන්නේ. ඒක සිද්ධ වෙන්නේ කායික ක්‍රියාවක් පමණයි. මේක කායික ක්‍රියාවකින් බැහැරව දෙයක් නෙමෙයි මේ සිද්ධ වෙන්නේ. ඊළඟට රස දැනෙනකොට දැන් කනකොට බොනකොට අපි ආහාරය පරිහරණය කරන්නේ කුමක් පිණිසද? ඒ ආහාරයේ අර්ථය කුමක්ද? ඒක ගන්න කුමන අරමුණක් උදෙසාද? ඒක පාවිච්චි කරන්නේ කොමකටද කියලා ප්‍රමාණි දැනගෙන ගන්න එක තමයි මේ භාගතුන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට එතනින් එහාට මේ ආහාරයක් දිවෙන් පල්ලෙහාට ගියාට පස්සේ ඒ ආහාරයට සිද්ධ වෙන්නේ මොකද්ද කියලා ආහාරේ පටික්කුල සංඥා වඩන කෙනෙකුට ඒක හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. එතනින් එහාට මේ ආහාරයට ශරීරයේ අභ්‍යන්තරයේදී ඇත්තටම සිද්ධ වෙන දිරලා ගිහිලා අසුචි බවට පත් වෙලා ශරීරයෙන් බැහැර වෙනකොට ඒකේ තියෙන අපවිත්‍ර භාවය. එතකොට මේකයි මේ දෙයට සිද්ධ වෙන්නේ මේ කනබොන දෙයට. ඊළාට මේ යන ගමන බිමන අතපය දිගහරනකොට ඒකෙදි සිද්ධ වෙන්නේ මෙන්න මේ ක්‍රියාකාරී බව. ඇඳුම් පැළඳුම් පරිහරණය කරනකොට ඒතර සමහර අය ඇඳුමක් පැළඳුමක් පාවිච්චි කරන්නේ තව කෙනෙකුට පෙන්වන අදහසින්. ඊළාට ශරීරයේ වැසිය යුතු තැන් වසන් නැතුව ශරීරයේ වහන්න ඕන තැන නිරාවරණය වෙන විදිහට අඳිනවා නේද? එතකොට මේ වගේ ලාමක දේවල් වලට යන්නේ අර්ථය නොදැනීම නිසා. නමුත් අතීතයේ මිනිස්සු ඇත්තට මේ සංවර භාවය තුළ හිටියා. ඒ මේ ධර්මයත් එක්ක හිටපු නිසා. දැන් ඔය ඉස්සර කතාවක් තියෙනවා අටුවාවල සඳහන් වෙලා තියෙනවා මේ නානතොටේදී ලින් ළඟද නානතොරට ගියාට පස්සේ නානතැනට ගියාම ඒ ගම්වල ඉස්සර අනුරාධපුර යුගයේ කාන්තාව කතා කරන්නේ මේ සතිපට්ඨාන ගැන කියනවා. ඊළඟට සිහිය පිහිටවපු සිහිය පවත්වපු විදිය ගැන කියනවා කතා කරන්නේ. එතකොට මේ කාන්තාවන් ගිහි ගෙදර ජීවත් වෙච්චි හරක බාන බලාගෙන ධර්මණු පුරාණ කටයුතු කරගෙන ජීවත් වෙච්ච කාන්තාවෝ නානතැනට ගියාම කතා කරලා තියෙන සතිපට්ඨානේ. පිහිටියෝ කියනකොට සමහර අය හිතන්නේ මේ අතිශෝක්තියට කියනවා කියන ලියලා තියෙන්නේ අතිශෝක්තියට නෙමෙයි. අතිශෝක්තියට නෙමෙයි. ඒ කියන්නේ මේ ඒ කියන්නේ සිහිය පවත්වනකොට ඒකේ තියෙන මොනවද අඩුපාඩුකම් ඊට පස්සේ ඒවා වෙන්නේ කොහොමද දැන් මේ කය ගැන හිතන්න ඕන කොහොමද සමහර නොදන්න කෙනෙකුට කරුණු පැහැදිලි කරගන්න.
ඊට පස්සේ යම් කෙනෙක් ඒක කරා නම් ඒ කෙනා ඒ කරපු දේ පිළිබඳව තමන් හුවා දැක්වීම අදහසින් නෙමෙයි. අනිත් හෙලා දැක්වීම අදහසින් නෙමෙයි ධර්මයේ මතු කරන අදහසින් ධර්මානුකූලව කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ වටපිටාවක් අතීතයේ ලංකාද්වීපේ තිබුණා. ඉතින් අද මිනිස්සුන්ට ඒ වගේ අහලක තියා මේ කතා බහක්වත් හරියට කරගන්න බැරුව ධර්මයේ ගලපගන්නේ වැරදියට. ඊළඟට ධර්මයේ සිහිය පැවැත්වීම මේ කෘතිම කරගන්නවා සමහර අය. ඒතකොට මේ කෘතිම කර ගැනීම කියලා කියන්නේ ඒක ඇත්තටම මේ ඒ කියන්නේ ඒක ස්වාභාවිකව සිහිය පැවැත්වීමක් නෙමෙයි. ඒ තුල වෙන්නේ විකෘතියක්. ඒතකොට ඒක සිහියෙන් කරන්න පුළුවන් සමහර කෙනෙක්ගේ ධාරිතාවක් තියෙනවානේ. දැන් අපි මේවට යොමු වෙන්න ඕනේ ධාරිතාවක් තියෙනවා අපේ. ඒ ධාරිතාව කියලා කියන්නේ දැන් අපි ගත්තාම මොන දෙයක වුණත් ප්‍රමාණාත්මක බවක් තියෙනවානේ. එතකොට එකිනෙකාට ධර්මයේ කෙරෙහි යොමු වෙන්න පුළුවන් ප්‍රමාණාත්මක භාවය මේ සලසන යම් නිර්ණායකයක් තියෙනවා. ඒ නිර්ණායකය තමයි කෙනෙකුගේ සසරේ කරන ලද පුණ්‍ය විපාකය. ඒ පුණ්‍ය විපාකෙන් තමයි යාව ධර්මය තුල හසුරවන්නේ. සමහර කෙනෙක් මේවා සමහර වෙලාවට අර නිකන් අනවශ්‍ය පරිදි දැඩිව හිතට ගත්තොත් ඒ කෙනාගේ චිත්ත වික්ෂේපය සිද්ධ වෙන එක වෙන දෙයක්. ඒ කියන්නේ චිත්ත වික්ෂිප්තභාවය කියන්නේ හිත විසිරෙන්න පටන් ගන්නවා. ඒ දැන් කරන්න උවමනාව තියෙනවා. කරන්න උවමනාව තිබුණාට කරගන්න බෑ. ඊට පස්සේ ඒක දැඩිව ගන්නවා. දැඩිව ගත්තට පස්සේ කය මනස මේ ඔක්කොම වික්ෂිප්ත භාවයටපත් වෙලා සමහරට මානසික රෝගීන් බවට පත් වෙනවා. එතකොට මේ වගේ අර ඒ කියන්නේ කැපැසිටි එකක් තියෙනවා අපේ ප්‍රමාණාත්මක භාවයක්. භාවනාව වැරද්දක් නෙමෙයි. භාවනාව වැරදි නම් භාගතුන් වහන්සේ ඒක දන්නවනේ. ඉතින් වැරදි එකක් භාගතුන් වහන්සේ දේශනා කරයිද? භාවනාවේ තියෙන දෝෂයක් නෙමෙයි. ඒක මේ යුගයේ තියෙන මිනිස්යාගේ තියෙන දුර්වල බව එක පැත්තකින් බලපානවා. ඊළඟට පිනේ අඩුව මිනිස්යාගේ තියෙන. ඊළඟට මිනිස්යාට මේ ධර්මයේ ගලපා ගන්න තියෙන නොහැකියාව. දැන් අර ඉස්සෙල්ලා මතක් කළා වගේ මේ කවුරු හරි කියනවනම් මම මේ විඳීම් ගැන මෙහෙම හිතනවා කියලා මේ ඒ අර පෝතලිය තාපසේ බ්‍රාහ්මණයා කිව්වා වගේ කතාවක් නේ. ඒතකොට අවසානයේදී පෝතලිය බ්‍රාහ්මණයාගෙන් භාගතුන් වහන්සේ අහනවානේ ගෘහපතියාගෙන් දැන් ඔබ ඔය කියන දෘෂ්ටියට ඔබ ආස කරන්නේ නැද්ද කියලා. එතකොට න්යායට සිහිය උපදින්නේ. එතකොට ඒ වගේ වර්තමානයේ මිනිස්සුන්ට එහෙම සිහිය උපදින්නවත් ක්‍රමයක් නැහැ. එතකොට ඒ කියන්නේ පෝතලියට භාගතුන් වහන්සේ දේශනා කරපු නිසා සිහිය උපන්නා. ඒ කියන දෘෂ්ටියට ආස කරනව නේද කියලා. එතකොට වර්තමාන මිනිස්සයාට එහෙම සිහිය උපදින්නවත් ක්‍රමයක් නැහැ නේ. තරම පුණ්‍ය ශක්තියක් නැහැ. ඒ පුණ්‍ය විපාකයක් ඒ කියන්නේ ඒ වමනා කරන හැකියාව කුසලතාවය තමන් මහන්සි වෙලා කැපවීමෙන් පිනත් එක්ක ඒ වගේම විමසීමත් එක්ක හොඳ සිහියෙන් යුතුව යන ගමනක්. ඊළඟට අපි හිතමු කෙනෙකුට දැන් මේ වගේ භාවනා කරන්න ගියාම සමහර අවස්ථාවලදී එක එක විදිහට හිත විසිරෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ හිත නිකන් මේ අර උද්දච්චයට යනවා. ඒ කියන්නේ හිත මේ තමන් කරගන්න බෑ සමහර වෙලාවට. පසුතැවීම වෙනවා. ඒතකොට ඒ වගේ වෙලාවට කල්පනා කරන්න ඕනේ එහෙනම් මම මේකට උවමනා කරන සුදුසුකම මම හදා ගන්න ඕනේ. කොහොමද ස්වාමීනි ඇත්තට? එතකොට ඒක කියන්නේ සිහියෙන් ඉන්න බවනේ. සිහියෙන් නැති කෙනාට ඒක තේරුම් ගන්න බෑනේ. යා දිගටම කාගෙන යන්න ගිහිල්ලා අවසානයේ දැන් අපි ගත්තාම දැන් යම් වේගයක් තියෙනවානේ මොකක් හරි වාහනයකට වේවා. මඩකින් එගොඩට යන්න වුණාම ඒ වාහනේ වේගෙන් රේස් කරලා මඩට දැම්මට පස්සේ ඒ මඩේ යන්න පුළුවන් තරම් ගිහිල්ලා ඒ වේගෙට මඩේ ඉරණ එක නෙවෙන්නේ. ඒ වගේ සමහර අය වේගෙන් මේක රේස් කරලා යන්න හදනවා. නමුත් ඒ යන්න පුළුවන් ගමනේ සීමාවක් තියෙනවා. එතකොට ඒක තේරුම් ගන්න ඇත්තටම නුවණ කියන දේ තමයි වැදගත් වෙන්නේ. ඒකෙදි අපිට ඒකයි භාගතුන් වහන්සේ දැන් අතීතේ බුදුරජාණන් වහන්සේ අවුරුදු ගණනාවක් යනකොට යනකම් භාගතුන් වහන්සේ සතර අපායෙන් මිදිච්ච ශ්‍රාවකයෝ ගැන දේශනා කළේ නැහනේ. එතකොට ඒ භාගතුන් වහන්සේ සාරිපුත්ත මහ රහතන් වහන්සේගේ විමසීමකට අනුව සෝපාසයේ සූත්‍රයේ විස්තර කරනවානේ. මේ ශ්‍රාවකයෝ තමයි සතර අපායෙන් මිදිච්ච ශ්‍රාවකයෝ මේ ශ්‍රාවකයෝ මිදිලා නැහැ කියලා. ඒතකොට සාරිපුත්තයන් වහන්සේ අහනවානේ ඒ ස්වාමීනි මේ කලින් කිව්වේ නැත්තේ කියලා. ඒතකොට භාගතුන් වහන්සේ කියලා කලින් මම මේ කියවනම් ප්‍රමාදී වෙනවා කියනවා. මේ පුද්ගලයාගේ ස්වභාවය තමයි කියනවා ප්‍රමාදී බව. ඒ ප්‍රමාදී වෙන නිසයි කියනවා මම මේ කලින් කිව්වේ නැත්තේ. නමුත් ඒක භාගතුන් වහන්සේ ප්‍රකාශ කරා. එතකොට මේ ඒ කියන්නේ කාලානුරූප මිනිස්යාගේ තියෙනවා පිරිහීම. ගුණධර්ම පින
හැකියා කුසලතා මේවායි පිරිහීම. එහෙම දැන් අවසර ස්වාමීනි ඒ වගේ දර මුල් අවුරුදු 20 තුල ශාසනයේ සිල්පද පැනවීම මේ වගේ දේවල් තිබුණේ. ඒ වගේ දේවල් තිබුණේ නැහනේ. ඒතකොට වර්තමානයේ ඒකත් මේ වරද්දවාගෙන ඉන්නවනේ අඥාන පිරිස් වරද්දවාගෙන ඉන්නවා මුල් කාලේ බුදුරජාණන් වහන්සේ සිල්පද පැනෙවි නැහැ. ඒ නිසා අපිට ඒ සිල්පද අවශ්‍ය නැහැ. අනෝප සිල්පද අවශ්‍ය නැහැ කියලා. ඒවා ඉබේ රැකින ඒවා කියලා. ඒතකොට ඒ කියන්නේ අඥානකමනේ. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ අවුරුදු 20කට පස්සේ ඒක පැනෙවුවා කියන කල්පනාව එන්නේ නැහැ. පණවන්න කලින් මේ තිබුණේ මේක නොපනවාස් තිබුණ ශික්ෂාපද. ඒ නිසා වර්තමානයේ ශික්ෂාපද අවශ්‍ය නැහැ. ශික්ෂාපද නැතුව මේක කරන්න පුළුවන් කියන මතයට එනවා. ඉතින් අවුරුදු 20කින් පස්සේ මේක පැනෙවුවා කියන ශ්‍රද්ධාවට එන්නේ නැහනේ. ඒ පිළිගැනීමට එන්නේ නැහනේ, විශ්වාසයට එන්නේ නැහනේ. ඒ පැනෙවේ කුමක් නිසාද කියලා. ඒ වගේ මනුස්සයාගේ හිත පිරිනනවා. ඒ පිරිහීම නිසා ඒව වළක්වන්න තමයි බුදුරජාණන් වහන්සේ පින ගැන පවා දේශනා කරේ. ඒතකොට පිනෙන් ලැබෙන උපකාරය මේවට මේ උපකාරය කියන එක ගැන සාමාන්‍ය කෙනා තේරුම් අරන් තියෙන්න ඕනේ ශ්‍රාවකෙක්. ඒතකොට පුබ්බේ කත පුඤ්ඤතා කියන එකේදී පින කිව්වහම අපි පෙර කලින් ජීවිතවල අපි කරපු පුණ්‍ය විපාක සහ ඊළඟට අපි මේ ජීවිතෙත් කරන පින උපකාර වෙනවනේ. ඒතර අපි මේ ජීවිතයේදී යම් කෙනෙක් හොඳට දම්පැන් පූජා කරමින් ඒ වගේම සිල් ආරක්ෂා කරමින් ඊළඟට මේ ධර්මයට උවමනා කරන ධර්මානුකූලව පින් රැස් කරනවා නම් එතකොට මේ ශ්‍රාවකයාට ලැබෙන අවස්ථාවක් මේ සිතේ ප්‍රඥාව දියුණු කරන්න උවමනා කරන කුසලතාවයට. එතකොට ඒක පැහැදිලිවම මේ විසාඛා උපාසිකාව ප්‍රකාශ කරනවානේ. ඒතර විසාඛාව පූර්වාරාමයේ හදලා පූර්වාරාමයේ පූජා කළ සතුටින් පූර්වාරාමයේ වටේ බුදුගුණ කී යනකොට ඊළඟට ඇවිල්ලා වර 5ක් ඉල්ලනෝනේ භාගතුන් වහන්සේගෙන්. ඒ අවස්ථා 5ක් වැස්සලු පූජා කරන්න ඊට පස්සේ ගිලන් භික්ෂුන්ට දන් දෙන්න ආගන්තුක දානේ පූජා කරන්න ඕනේ. ඒතර මේ වගේ කියලා. ඒතර භාගතුන් වහන්සේ නෝනේ ඇයි ඔබ මේ වගේ අවස්ථා ඉල්ලන්නේ කියලා. ඒතර විසාකාව ප්‍රකාශ කරනවා ස්වාමීනි මේ විදිහට මම පින සිහි කරනකොට මගේ සිතේ උපදින ලොකු ප්‍රීතියක්. ඒ ප්‍රීතිය තුළ මට උපදිනවා පස්සද්ධිය. පස්සද්ධිය කියන්නේ කායික මානසික සැහැල්ලු භාවය. ඒ සැහැල්ලු භාවය එක්ක මට සිත හොඳට එකඟ වෙනවා. ඒ විදිහට චිත්ත ඒකාග්‍රතාවය තියෙද්දි මට හොඳට ගැඹුරු ධර්මයන් නෝනින් කල්පනා කරන්න පුළුවන්. නෝනින් විමසන්න පුළුවන්. අන්නේ උපකාරී පිණිසයි මම මේ පින කරන්න ඉල්ලන්නේ කියලා. ඇත්තම අපේ ස්වාමීනි අවසරයි දැන් ඔහොමම නේද ඡාගානුස්සති භාවනාවෙත් අවසානයේ ඔහොම හිතන එකක් නේද කියන්නේ. ඡාගානුස්සති භාවනාවේ තියෙන එක. එතකොට මේ අඥාන පුද්ගලයන්ගේ තියෙන නොයෙක් මතිමතාන්තර ගැන අපි කියන්නේ බලනකොට තියෙන්නේ කොයිතරම් පිරිහීමක්ද කොයිතරම් මේ ධර්මයට ගැරහීමක්ද ශාස්ත්‍රීය සම්පත්තියට ගැරහීමක්ද ඊළඟට ධර්මයේ තියෙන ස්වාකාත බවට කොයිතරම් ගැරහීමක්ද. ඉතින් මේ දේවල් එක්ක මේ අඥාන කතා කිය අපිට සිහි පිටවන්න පුළුවන් අපිට ධර්මය අවබෝධ කරගන්න පුළුවන් කියලා එහෙම කතා කරන ඒ ස්වභාවයත් එක්ක තියෙන්නේ මාන්නේ මිසක් විනාර්ථයක් නෑ එතන. වඩපු ගුණයක් නෑ. එහෙමයි. ඊළඟට මේ පිරිහීම තුළ තියෙන්නේ පිරිහිලා යන ගති ලක්ෂණ තව තවත් මාන්නේ යුතුව පුරුදු කිරීම හැර සංසිඳීම කෙරෙහි මේ වගේ ගුණධර්මයක් ධර්මයක් පුරුදු කරන්න සිහියක් දියුණු කරන්න උවමනා කරන කුසලතාවය උපදින්නේ නැහැ. ඉතින් ඒක නිසා මේකෙදි බුදුරජාණන් වහන්සේ කෙරෙහි ප්‍රසාදයේ විශ්වාසයේ ශ්‍රද්ධාව මේ කරුණු එක්ක යන ගමනේදී පැහැදිලිවම ශ්‍රාවකයා යොමු වෙන්න ඕනේ ඒ තමන් තුළ තියෙන ස්වභාවයන් තේරුම් ගන්න. ඉතින් ඒක භාගතුන් වහන්සේ අවුරුදු 1000 ගානකට පස්සේ භාගතුන් වහන්සේ පිරිනවන් පාලා 2000 ගානකට පස්සේ මේ ධර්මය අපි කතා කරන්නේ. ඒ ධර්මයේ තුල තියෙන අර්ථය ගලපා ගන්න අපිට තියෙන කුසලතාව ගැන අපි හොඳ දැනුවත් වීමක් තියෙන්න ඕනනේ. ඒ ධර්මය අවබෝධ කරගන්න. ඒතර සමහර අය තරක කරනවා මේ ධර්මය ඉස්සර එක දේශනාවක් අහලා සමහර රහත් වුණා. ඇයි අද අපිට බැරි? ඇයි මේක කරන්න බැරි ඒ විදිහට? ඔය ඇත්තටම ස්වාමීනි අවසර සමහරු කියනවා තමයි එහෙම එක සූත්‍රයක් ඇති. එක සූත්‍රයක් ඇති ඒක ධර්මය අවබෝධ කරගන්න. ඉතින් මේ භාගතුන් වහන්සේ ස්වභාවයට ගැළපෙන විදිහට මේ වෙලාවේ මේ මොහොතේ ධර්ම දේශනා කරන්නේ. ඒක ඒ පුද්ගලයාගේ පුද්ගල ස්වභාවය අනුවනේ භාගතුන් වහන්සේ තීරණය කරන්නේ. එතකොට ඒක අපි ක්‍රමානුකූලව අපිට ගලපා ගන්න අපිට වමනා කරන්නේ නුවණ. දැන් ওই භාගතුන් වහන්සේගේ පරිනිර්වාණයෙන් පස්සේ එක රජ කෙනෙක් මට රජුරන්ගේ නම මතක නැහැ කොහොම හරි ආනන්ද ස්වාමීන් වහන්සේ හෝ මහාකච්චායන මහරහතන් වහන්සේ මුණ ගැහිලා ධර්මය අහලා අවසානයේදී ඒ රහතන් වහන්සේ ප්‍රකාශ කරනවා
මේ රහතන් වහන්සේට කියනවා ඒ රජතුමා, ඒ රාජකුමාරයා කියනවා මම ඔබ වහන්සේ සරණ යනවා කියලා. එතකොට ඒ රහතන් වහන්සේ ප්‍රකාශ කරනවා මාව සරණ යන්න එපා, ශාස්ත්‍රඥ වහන්සේ සරණ යන්න. එතකොට නමුත් වර්තමානයේ සරණ කරගන්නේ ශාස්ත්‍ර සම්පත්තිය නෙමෙයි කෙනෙක්ගේ මතිමතාන්තර. එතකොට ඒවත් එක්ක අවබෝධයක් කරගන්න හැකියාවක් නැහැ. පැහැදිලිවම නැහැ. ඒක පැහැදිලි බුදුරජාණන් වහන්සේ ධර්මයට අනුව ඒ තුල තියෙන්නේ මාන්නයට කරුණක් පමණයි. ඒ නිසා පුද්ගල පරිහානියත් එක්ක තියෙන වැඩපිළිවෙලකින් ලැබිය යුතු යමක් ඇද්ද ඒක යා ලබනවා. ඉතින් ඒක යාගේ උරුමය. ඒ විදිහට කරන කෙනාගේ. ඒ නිසා ධර්මයේ උරුමය ලබන්න කැමති කෙනා ශ්‍රද්ධාවෙන් ශාස්ත්‍ර සම්පත්තියේ ප්‍රයෝජනය අරගෙන ඊළඟට තමන්ගේ ජීවිතයේ ඒ ධර්මයේ ගලපා ගන්න උවමනා කරන සුදුසුකම් මොනවද කියලා දැනගෙන ඒවත් දියුණු කරමින් ඊළඟට ධර්මයක් පුරුදු කරමින් අහිංසකව තමන්ගේ ගමන යනවා. ඒ අයට මේ ධර්මයේ උපකාරී ලැබෙනවා. ඒ අය ධර්මයේ තුල රැකවරණය ලබන පිරිසක් බවට පත් වෙනවා. ඒ නිසා මේ විදිහට කළොත් තමයි මේ සම්පජාන භාවනාව, ඉරියාපත භාවනාව මේ ඕනෙම භාවනාවක් කෙනෙකුට දියුණු කරගන්න අවස්ථාව තියෙන්නේ. එහෙමයි ස්වාමීනි. පින්වත්නි අපේ පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට මේ පෙරකල පින්වල මහිමේ උපයෝගී කරගනිමින් කෙනෙක් අහිංසකව කොහොමද මේ ධර්ම මාර්ගයේ පුරුදු කරන්නේ කියන කරුණත් එක්ක අපිට පින්න ස්වාමීන් වහන්සේ මේ සති සම්පජන්ණිය ගැන ලස්සනට විස්තර කළා. මූලිකව අර ඔබට මතක ඇති මේ අතපය හකුලවන විට පවා ඊළඟට මේ ඉරියව් හසුරවන විට පවා මේ අපි ආහාර ගන්නකොට පවා ඊට පස්සේ අඩුම ගානේ ඔබට මතක ඇති අවසානයේ මේ වැසිකිලි කෙසිකිලි කරනකොට පවා මේ සිහියෙන් යුක්තව සති සම්පජන්ණියෙන් යුක්තව ඒ භික්ෂුව ඒ පුරුදු කරන ශ්‍රාවකයන් වහන්සේ පුරුදු කරනවා කියන කරුණ අපේ පින්න ස්වාමීන් විස්තර කරනකොට එහිදී පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට මේ නන්ද ස්වාමීන් වහන්සේගේ නන්ද සූත්‍රය මුල් කරගැනීමෙන් විස්තරයක් කරන්න යෙදුණා. ඒ වේදනාවන්, ඒ සංඥාවන්, ඒ විතර්කයන්ගේ හට ගැනීම, ඒ නැතිවීම, ඒ අභාවයට යනවා කියන කරුණ විස්තර කරමින් සිටී පින්න ස්වාමීන්. ස්වාමීනි නැවත වරක් මම අපේ පින්න ස්වාමීන් වහන්සේගෙන් අවසර ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ කොමක්ද මේ ඒ විඳීමේ හට ගැනීම ඊළඟට මේ සංඥාවන් හට ගැනීමෙන් ඒ සංඥාවන් නැතිවීම මේ විතර්කයන් හට ගැනීමෙන් ඒ විතර්කයන් නැතිවීම ඒ මනාකොට දැනගැනීමෙන් මේ සති සම්පජන්ණි මනාකොට පුරුදු කරනවා කියලා කියන්නේ ස්වාමීනි අවසරයි. දැන් අපි සම්පජාන භාවනා කොටසේදී අපි දැනගත්තනේ ක්‍රියාකාරකම් කියලා ඉදිනදා අපි කරන ක්‍රියාකාරකම් තමයි මේ අපි නුවණින් යුතුව දැක්ක යුත්තේ. ඒතර මොකද්ද මේ නුවණ කියන්නේ? දැන් අපිට තේරුම් ගන්න අවශ්‍ය වෙනවා මේකෙදි බුදුරජාණන් වහන්සේ සම්පජානකාරී නුවණින් යුතුව වාසය කරයි. එතකොට ඒ කියන්නේ සම්පජානකාරී කියලා කියන්නේ අපි ඒ කරන ක්‍රියාවට අනුරූප වූ නුවණ පාවිච්චි කරනවා ඒ තුළ කෙලෙස් ඇවිස්සෙන්නේ නැති වෙන්න. අපි වටපිට බලනකොට රාගය, ද්වේෂය, මෝහයට උමනා කරන අරමුණනේ හැමතැනම තියෙන්නේ. ඊට පස්සේ අපි ආහාරයක් ගන්නකොට, අනුභව කරනකොට, වස්ත්‍රයක් අඳිනකොට, ඊට පස්සේ වැසිකිලි කැසිකිලි කරනකොට පවා. එතකොට අපි මේ කායිකව සිද්ධ වෙන සම්පූර්ණ ක්‍රියාදාමයන් පිළිබඳ අවධානයක් නැති බව තමයි සාමාන්‍ය මිනිස්යාගෙන් ප්‍රකට වෙන්නේ නිරන්තරයෙන්. එතකොට කෙනෙක් සම්පජානේ පවත්වනවා කියලා කියන්නේ මේ ක්‍රියාකාරකම් කෙරෙහි බලවත් වූ අවධානයකින් සිටීම. බලවත් වූ අවධානයකින් සිටීම. ඒක පුංචි දෙයක් නෙමෙයි. ඒක සුළු කාරණාවක් නෙමෙයි. එතකොට අපි ගත්තාම දැන් සක්මන් භාවනාව කරනවා කියලා හිතමු. ඒතර සක්මන් භාවනාව කරනකොට ඉදිරියට යනවා. පියවරෙන් පියවර ඉස්සරහට යනවා. ඊට පස්සේ ආපස්සට එනවා. එතකොට ආපස්සට එද්දී ඉදිරියට යද්දී ඒ ක්‍රියාවටම අවධානය යොමු වෙන්නේ නැතුව සමහරවිට බාහිර අපිට එක්ක අතීත අරමුණු ඔස්සේ එහෙම නැත්නම් අනාගතයේ එදා කරන්න තියෙන දේවල් ඔස්සේ. එහෙම නැත්නම් කරන්න බැරි වෙච්ච දෙයක් ඔස්සේ. එහෙම නැත්නම් බාහිරින් ඇහෙන ශබ්දයක් ඔස්සේ. මොනවා හරි කාරණාවක් ඔස්සේ අපේ හිත ඒකට යොමු වෙනවනේ. බාහිරට. අන්න ඒක කරන්නේ නැහැ. ඒක කරන්නේ නැහැ. එතකොට අපි ගත්තාම අපි තුමු ගෙදරක අම්ම කෙනෙක් කුස්සියක වැඩ කරනවා කියලා. ඒතර කුස්සියේ මොන හරි වෙන පිහින කටයුත්තක් කරනවා. එතකොට ඒ අම්මා මොනවා හරි එළවලුවක් කපනවා නම් ඊට පස්සේ මොනවා හරි සුද්ධ කරනවා නම් නැත්නම් උයනවා නම්
එතකොට ඒ අම්මා කල්පනා කරන්න ඕනේ ඒ වෙලාවේ තමන් කරන ක්‍රියාව. හැබැයි ඒක අර මේ පිහියෙන් කපනවා අර ඉලුළු කපනවා කවුනා එහෙමයි. අපි දැන් ඒක පැහැදිලි කරගත්ත ඉරියාපත භාවනා කොටසදී. ඒක කරන්න ඕනේ කොහොමද කියලා. එතකොට ඒ වගේ නුවණින් යුතුව තමන් කරන ක්‍රියාව බොහොම සංසිඳීමෙන් ඉවසීමෙන් ඒ ASCII ඔන්න අපි හිතමු ළමෙක් කවුරු හරි කෑ ගහගෙන බැනගෙන එනවා. එතකොට ඒ අම්මා මොන හරි දෙයක් කර කර ඉන්නකොට එතකොට ඔන්නේ අම්මා කල්පනා කරන්න ඕනේ මේ ශබ්දය කියන්නේ මේ කනට ඇහෙන මේ ශබ්දය අනිත්‍ය දෙයක්. මේ බාහිරින් ඇහෙන ශ්‍රවණ මාත්‍රයක් මේක. ඊට පස්සේ මේකේ කනේ ස්පර්ශයෙන් හටගත්තු දෙයක්. කනේ ස්පර්ශය මේ වෙනස් වීම නිසා මේ ශබ්දේ වෙනස්කම් දැනෙනවා. ඊළඟට මේ ශබ්දේ නිසා අපිට Tamanට හිතේ උපදිනවා නම් යම් තරහක් අමනාපයක් මේ තරහමනාපය උපදවන්න හොඳ නැහැ. කියලා අන්න නුවණ පාවිච්චි කරනවා. ඒ කියන්නේ වේදනාව සංඥා විතර්කයන් Taman තේරුම් ගන්නවා. වේදනා සංඥා විතර්ක කියන ඒවා Taman හොඳට සිහියෙන් ඉඳගෙන ඒවා උපදින ආකාරය හොඳට තේරුම් ගන්න ඕනේ. ඒක ඇත්තටම පුහුණුවක්. දැන් එකපාරට කෙනෙකුට මේක කරන්න හිතුවොත් එහෙම යාට සමහර වෙලාවට මේක මේ කියන්නේ එකපාරට සම්පූර්ණ වෙන්න කල්පනා කරනවානේ හැමෝම. ඒ කියන්නේ මුලින් පටන් ගන්නකොට මෙයා හිතනවා මේක මුලින්ම මේක තියෙන්න ඕනේ පර්ෆෙක්ට් වෙන්න ඕනේ සම්පූර්ණ වෙන්න ඕනේ කියලා. ඒතකොට සම්පූර්ණ වෙන්න ඕනේ කියලා හිතපු ගමන් එයාට එතකොට එතනින් එහාට හිත ඒකෙන් එහාට මෙහාට වැටෙනකොට නැති වෙලා යනවා කරගන්න බැරි වෙනවා. ඊට පස්සේ හිත කම්පණයටපත් වෙනවා හිත පසුතැවෙනවා අනේ මේ මුලින් දවස් දෙකක් හොඳට කරා දැන් මේක කරගන්න බෑ දැන් අපහසුයි දැන් සිහිය පිහිටවන්න බෑ කියලා මේ කම්පාවටපත් වෙනවා. ඒකත් එක්කම අර කුසලේ වඩන එක නැති වෙලා. මට අවසර ස්වාමීනි ඇත්තටම ස්වාමීන් කොහොමද මේ සරලවම ඉඳන් කෙනෙක් ඇත්තටම කොහොමද ස්වාමීනි මේ විදිහට මේ වේදනාවන් සංඥාවන් විතරකයන් ආදී තේරුම් ගන්න පවා විදිහට මුලින් ඉඳන් කොහොමද කෙනෙක් සරලව මේ සති සම්පජන්ණි පුරුදු කරන්නේ ස්වාමීන් වහන්සේ? ඒ කියන්නේ දැන් අපි දැන් මං කිව්වේ දැන් අම්මා කෙනෙක් ඔය කුස්සියක වැඩ කටයුතු කරනකොට මොන හරි දෙයක් කරනකොට කවුරු හරි බැනගෙන ඉනවා කියලා. එතකොට ඒ බැනගෙන එනකොට රණ්ඩු වෙගෙන එනකොට ඒ අම්මා සංසිඳිලා ඉන්න ඕනේ. කලබල වෙන්න හොඳ නැහැ. ඉස්සෙල්ලාම කරන්න ඕනේ දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපි ගත්තාම දැන් අපිට ඕනේ පොල් ගෙඩියකින් පොල් කිරි ගන්න ඕනේ. පොල් කිරි ගන්න තියෙන්නේ යාට අමු ලෙල්ලක් සහිත පොල් ගෙඩියක්. එතකොට මේ ඵලයෙන් පොල් කිරි ගන්න බැහැනේ. එයා ඉස්සෙල්ලේ පොල් ලෙල්ල අයින් කරනවා. ඊට පස්සේ පොල් කටුව බිඳින්න ඕනේ. ඊළඟට පොල් ගෙඩිය ගන්න ඕනේ. ඊට පස්සේ වතුර දාලා ඒක අවශ්‍ය පොල් මිරිකලා ඊට පස්සේ තමයි වතුර ටික ගන්න ඕනේ. කිරි ටික ගන්න ඕනේ පොල් ගෙඩිය. ඒකට තියෙනවා පිළිවෙලක්. ඒ වගේ මේ කයේ සහ වචනේ සහ සිතිවිලි වල තියෙනවා ගොරෝසු පැවැත්මවල. ගොරෝසු පැවැත්මවල දැන් අපි ගත්තාම සමහර වෙලාවට අපි හිතන්නේ කල්පනා කරන්නේ તો කවුරු හරි බයිනකොට අපිත් බැනගෙන යනවා. කවුරු හරි රණ්ඩු වෙනකොට අපිත් ගහනවා. ඊට පස්සේ කවුරු හරි මොනවා හරි කියනකොට අපිට හිත පාලනය කරගන්න බෑ අපි හිතින් වැටෙනවා. මුලින්ම හිත දිහා බලනකොට වඩා ඉස්සෙල්ලා බලන්න ඕනේ අපිට මේ ගොරෝසුෙන් ලේසියෙන්ම අතහැර ගන්න පුළුවන් දේ මොකද්ද කියලා ඉස්සෙල්ලා. ඉස්සෙල්ලාම අතහැර ගන්න පුළුවන් Tamanට රණ්ඩු වෙන්න යන එක. ගොරෝසු කායික ක්‍රියාවන්නේ. ඊට පස්සේ ඒක ටිකක් සංසිඳවාගෙන ඊට පස්සේ බලන්න ඕනේ ඊළඟට තියෙන එක. ඊළඟට කරනවා බැනගෙන යන එක නවත්තන්න ඕනේ. ඒතොර කෙනෙක් හොඳටම බැනගෙන එනකොට Taman බනින්නේ නැහැ. බයින්ද හිතෙනවා වචන එනවා ළඟටම කතා කරන්නේ. බනින්න නැතුව ඉවසගෙන ඉන්නවා. අමාරුයි. ඒක ඉවසීමෙන් ඒක නැති කරගන්න ඕනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඒ තමන්ගේ හිතට එන ස්වභාවය තේරුම් ගන්න ඕනේ. ඔහොමම ටික ටික සංසිඳෙන්න ඕනේ. දැන් ඒකට බුදුරජාණන් වහන්සේගේ ලස්සන උපමාවක් තියෙනවා. ඔන්න මිනිසෙක් වේගෙන් දුවගෙන යනවා. ඒ මිනිසයා කල්පනා කරනවා "එයි මං දුවන්නේ. මං හිමීට ඇවිදිනවා." ඊට පස්සේ එයා හිමීට ඇවිදින්න පටන් ගන්නවා. ඊට පස්සේ එයා කල්පනා කරනවා "එයි මං හිමින් ඇවිදින්නේ. මං හිට ගන්නවා." එයා ඇවිදින්නේ නැහැ දැන් හිටගෙන ඉන්නවා. ඊට පස්සේ එයා කල්පනා කරනවා "එයි මං හිටගෙන ඉන්නේ මං වාඩි වෙනවා." ඊට පස්සේ එයා වාඩි වෙනවා හිටගෙන ඉන්න ගොරෝසිර වතහැරලා. ඊට පස්සේ එයා කල්පනා කරනවා "එයි මං වාඩි වෙලා ඉන්නේ මං හොඳට දිගා වෙලා නිදා ගන්නවා." දැන් බලන්න අර එකින් එක නේද ක්‍රමානුකූලව පිටිපස්සට ආවේ. ක්‍රමානුකූලව සංසිඳුනේ පියවරෙන් පියවරනේ. ඒ වගේ මේකේ ඔබ මතක තියාගන්න දවසට සතියකට හරි ප්ලෑන් එකක් හදා ගන්න ඕනේ. ක්‍රමානුකූලව තමන්ගේ මේ තියෙන ගොරෝසු ස්වභාවයන් දුර්වල කරගන්න. අඩු කරගන්න.
අන්නේ විදිහට නුවණ සිහිය පාවිච්චි කළොත් ටික කාලයක් යනකොට Tamanටම දැනගන්න පුළුවන් මේ ධර්මයේ තුල Taman සංසිඳිලා යනවා. තමන්ගේ කායික ක්‍රියා සංසිඳිනවා. ගොරෝසු බව නැති වෙලා යනවා. රණ්ඩුවේ වෙන්න ගිය කෙනා, ගහන්න ගිය කෙනා, කැතිපුළු අරන් ගියපු කෙනා ඒව අතහැරලා දාලා සංසිඳිනවා. ඒතර ක්‍රමානුකූලව සංසිඳන කෙනාට ඊළඟට කරන්න දෙයක් තියෙනවා. ඒ සංසිඳන කෙනා බලන්න ඕනේ ඊළඟට තමන්ගේ හිත දිහා. මේ අකුසල් උපදින්නේ කොහෙන්ද? මේ අකුසල් උපදින්නේ කොහොමද? මේ අකුසල් හටගන්නේ කොහොමද? ඒ විදිහට ටික ටික සම්පජානිය පුරුදු කරගෙන යනකොට ඒ කෙනා පිනට දහමට යොමු වෙමින් සංසිඳෙමින් ධර්මඥානය ඇති කරගනිමින් ඒ විදිහේ කියන්නේ නොපසු බසින උත්සාහයකින් වීරියෙන් ඒ වැඩ පිළිවෙල කරගෙන යද්දී සාමාන්‍ය කාලයකදී යාට සංසිඳීම ඇති කරගන්න පුළුවන්. සිහිනුවණ දිනු කරගන්න පුළුවන්. පින්වත්නි, හරිම ආශ්චර්යමත් මේ උතුම් ධර්මයේ අපේ සිතක් මේ ධර්මයේ තුලින් දමනය වෙමින් මේ උතුම් ධර්මයේ අපේ සිතට මේ ඇතුළු වෙන හැටි ඇත්තටම ගොත අපිට අපේ වචනිකව කාවදින හැටි අපේ පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට මේ සති සම්පජාන්‍ය අපේ ජීවිතේට අපිට පුරුදු කරගන්නේ කොහොමද කියන කරුණ අද දවසේ වැඩසටහනේ මේ තිබෙන කාලයත් එක්ක අපේ ස්වාමීන් වහන්සේ අපිට විග්‍රහ කරන්න ලැබුණා. ඉතින් අපි පින්න ස්වාමීන් වහන්සේට මුලින්ම පුණ්‍ය ආනුමෝදනා කර සිටිමු. මේ උතුම් වටිනා වූ මහානීය උතුම් ධර්ම කාරණා අපිට කියා දුන්න අපේ පින්න ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසෙත්වා. පින්න ස්වාමීන් වහන්සේ සිතන පතන ආකාරයෙන් සියලු ධාර්මික ඉටුම්පතුම් ਸਰව ප්‍රකාරයෙන් සමෘද්ධිමත් වේවා. අපේ පින්න ස්වාමීන් වහන්සේටත් ගෞතම බුදුසසුනේ උතුම් පිළිසන ලබන්න මේ රැස් කරන්නා වූ සියලු පින් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. අද මේ ප්‍රඥා ප්‍රාසාද සදහම් ධර්මදේශනාව සඳහා දායකත්වයේ දරන්නේ මීට වසර 10කට පෙරදී මිය පරලොව ගිය ගුණසේන ලියනාරච්චි පියාණන්ට පින් අනුමෝදන් කිරීමේ බලාපොරොත්තු වෙමින් ඒකල හාට්ලන් නිවසේ අංක 282 283 යන නිවසවල පදිංචි පින්වත් බිරිඳ සහ දූ දරුවන්ගේ දායකත්වයෙන් යුක්තව රැසු සියලු පින් කැමති සියලු දෙවියන් අනුමෝදන් වෙත්වා. සක්දේව රජුන්, සතරවරම් දේවරු, සෙම්පති දේවරු මේ පින් බිමට අධිග්‍රහිත සියලු දෙවියන් ඔබ අප සියලු දෙනාගේ ඉෂ්ට දේවතාවරුන්, සුමන සමන් දෙවියන් දුන් පුල්වන් දෙවියන් ඇතුළු ප්‍රදේශ භාර, පළාත් භාර, ලක්දිව බුදුසසුන සුරකින්නාව සියලු දෙවියෝද අනුමෝදන්ව දිව්‍යාවසීන් වරණයෙන් සැපයෙන් බලයෙන් වැඩිත්වා. ශ්‍රද්ධා සීල ශ්‍රුත ත්‍යාග ප්‍රඥා යන උතුම් සේක බල ධර්මයෙන් වැඩිත්වා. පිනින් සතුරුනි සිළු දෙවියන්ගේ දිව්‍ය රැකවරණය ආරක්ෂා උදව් උපකාර ඔබ අප සියලු දෙනාට දායකත්වයේ දරන එකල පදිංචි ඒ පින්වත් හැම දෙනාටමත් සීල ආරක්ෂාව රැකවරණය සලසා දෙත්වා. දෙවියෝද බ්‍රහ්මයෝද මේ පින් අනුමෝදන්ව ගෞතම බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ කරත්වා. දායකත්ව දරුව පින්නතුන්ගේ ප්‍රධාන අරමුණ වශයෙන් තිබෙන මීට වසර 10කට පෙරදී මිය පරලොව ගිය ගුණසේන ලියනාරච්චි පියාණන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ඔබ අප නමින්ද මිය පරලොව ගොස් ගුරුදෙමාපිය ඥාති වර්ගය පින් බලාපොරොත්තු වෙන ඇතනම් ඒ සියලු ඥාතීන්ද මේ පින් අනුමෝදන් ඥාතීන්ගේ පරලොව ජීවිත සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා. ඥාතීන්ද සංසාර දුකින් අත මිදෙත්වා. දායකත්වයේ දරුව පින්නතුන් වන ශ්‍රීරාණී ජයවීර මෑණියන්ට ඒ වගේම පැතුම් මිහිරංග ජයවර්ධන, ගවිනී ලියනාරච්චි, හිරුනි ලියනාරච්චි, ඉසුක ලිවිනු ජයවර්ධන, ඒ වගේම විනීතා රම්‍යාකාන්ති, අනුර ජයවර්ධන යන පින්වත් හැම දෙනාටමත් මේ පින් අනුමෝදන්. මේ සියලු දෙනාම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. චිරජීවනයේ දීර්ඝායු සම්පත සීල ආරක්ෂාව රැකවරණේ පින්වත් හැම දිනාටම ඒකාන්තයෙන්ම සැලසේවයි. පින් උතුම් කරන කියන සිතන පතන සීල කටයුතු, දුදරුවන්ගේ අධ්‍යාපන කටයුතු, ඒ වගේම රැකී ආරක්ෂා ආදී නැත්නම් හැම දෙයක්ම සාර්ථක වෙත්වා. ඒ පින්වත් හැම දිනාටම ගෞතම බුදු සසුනේ උතුම් පිළිසන ලබන්න මේ රැස් කරන්නා වූ සීල පින් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. ඒ වගේම මේ පින අපිට විශේෂයෙන් මේ ධර්ම කාරණාවන් කියලා දෙන්න සාකච්ඡා කරන්නට හේතුපකාරුනේ අප ගුරු දේවෝත්තම පින්නත් ලොකු ස්වාමීන් වහන්සේ නිසා. ඉතින් අප ගුරු දෙවිඳුන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. අප ගුරු දෙවිඳුන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසෙත්වා. ගුරු දේවෝත්තම පින්නත් ලොකු ස්වාමීන් වහන්සේට උතුම් ධර්මාභෝධී පිණිස මේ පිනත් සම ලෙස හේතුපකාර වෙත්වා.
ඒ වගේම ලක්වාසී ලෝවාසී සීල ස්වාමීන් වහන්සේලාට අනගාരികා මෑණිවරුන්ටත් මේ පින් අනුමෝදන්ව නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් චිරජීවනයෙන් යුක්තව ගෞතම බුදුසසුනේ උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ පින ඒකාන්තයෙන් හේතුපකාර වෙත්වා. ඒ වගේම ඔබ අප හැම දෙනාගේම දෙමාපියන්ට ගුරුවර නෑදෑ හිතමිතුරු ඇතුළු සෑම දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාණයෙන් උදව්පකාර කරන නන්නයිරුන් උදව්පකාර කරන්නා වූ මේ සදහම් කතිකාවත සාර්ථක කරගන්න විහෙස උපකාර වූ විහෙස මහන්සි වූ ඒ හැම දෙනාටමත් උදව්පකාර කරපු හැම දෙනාටත් මේ පින් සමලස අනුමෝදන්ව ඒ ඔබ අප සියලු දෙනාමත් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා චිරජීවනයේ දීර්ඝායු සම්පත සීල ආරක්ෂාව රැකවරණය සැලසේවා කරන කියන සිතන පතන සීල ධර්ම කිතුම් පෙතුම් රැකී ආරක්ෂා වෙලෙලඳාම ගොවිතැන්පත් දූදරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී නැත්නම් හැම දෙයක්මත් ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වෙත්වා හැම දිනාගේම ජීවිතවලට තුනුරුවන්ගේ සරණින් දිවි රැකවරණින් පෙනෙන නොපෙනෙන බාධා කරදර හිරියර පීඩාවන්ගෙන් තොර සුවසේ පින්දහමෙක් රැස් කරගෙන ගෞතම බුදුසසුනේ පිළිසරණ ලබන්න මේ සීල පිණුත් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා හැම දිනාටම තෙරුවන් සරණයි නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ටෙලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.